Hello guys, TikTok trending with Sanjeev YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මං කතා කරන්නේ ඩිපොසිට් විඩ්‍රෝ රිජෙක්ට් වෙන්නේ නැතුව කොහොමද කරගන්නේ කියලා. හරිද? ඒ විදිහම තමයි මේ මං ඉස්සෙල්ලාම කියන්න කැමති මේ මගේ YouTube channel එක subscribe කරන්න අලුතෙන් බලන කෙනෙක් නම් bell icon එක ඔබන්න ක්ලික් කරලා තියන්න. එතකොට ඔයාලට මං දාන වීඩියෝ ක්ෂණිකෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ විදිහම තමයි මේ තව දෙයක් කියන්න තියෙනවා. දැන් මෙතන තියෙන ඇප් වලින් දැම්මහම මේ 1xBet ගැන කියන්නේ මෙතන තියෙන ඇප් වලින් දැම්මහම ඔයාලා රිජෙක්ට් වෙනවනේ. මේ කියන්නේ iPay, Binance හරි මොකක් හරි රිජෙක්ට් වෙනවා. විඩ්‍රෝ එක ගන්න බැරි වෙනවා. ආයි ඩිපොසිට් එක හරියට වැටුන් නැත්තම් මැසේජ් වලට ගිහිල්ලා චැට් කර කර ඉන්න ඕනේ ඒ කට්ටියත් එක්ක. එච්චර කරදර ඕනේ නෑ. විනාඩි ඒ කියන්නේ මං අනිත් කට්ටිය වගේ බොරුවට නම් විනාඩි 2 3න් දාලා දෙනවා කියන්නේ ඩිපොසිට් එකක් කියන්නේ අඩුම ඩිපොසිට් එකට විනාඩි 10ක් යනවා. හරිද? ඔයාලා දාන ස්ක්‍රීන්ෂොට් එකත් එක්ක බලලා චෙක් කරන්න ඕනේ. ඒකින්ද විනාඩි 10ක් යනවා. විඩ්‍රෝ එකට උපරිම විනාඩි 20ක් 25ක් විතර යයි. හරිද? විඩ්‍රෝ එක අනිත් කට්ටිය වගේ බොරු කියන්නේ නෑ විනාඩි 2න් 3න් දාන්න පුළුවන් කියලා. එහෙම නම් බෑ මට. මං ඇත්තම තමයි කියන්නේ මට නම් එහෙම බෑ. හරිද? ඒකින්ද ඔයාලා කැමති විදිහකට කැමති විදිහක් කරන්න පුළුවන් ඔයාලට. හරිද? ඒ විදිහ තමයි මේ අලුතෙන් ඇකවුන්ට් 1xBet account හදන්න ඕනේ අය ඉන්නවනම් මං මේ කෝඩ් එක ඩිස්ප්ලේ එක දාන්න ප්‍රොමෝ කෝඩ් එක. ඒකෙන් අලුතෙන් ඇකවුන්ට් හදන්න සතිපතා බෝනස් හම්බ වෙනවා. මගේ ඒ කියන්නේ සතියට දවස් 3ක් විතර මගේ ප්‍රොමෝ කෝඩ් එකට බෝනස් හම්බ වෙනවා. මගේ අලුත් ප්‍රොමෝ කෝඩ් එක හින්දා. ඒ කියන්නේ අනිත් කට්ටියට වඩා මගේ එකට වෙනස්. මගේ එකෙන් බෝනස් හම්බ වෙනවා. ඔයාලට බෝනස් එකෙන් සෙල්ලම් කරන්න පුළුවන්. ඒ කියන්නේ බැට් ස්ලිප් වලට ඔට්ටු දාන්න පුළුවන්. එහෙම එහෙම කරන්න පුළුවන්. 1.8න් උඩ ඒ බෝනස් එකෙන් සල්ලි සෙල්ලම් කරන්න පුළුවන්. ඊට පස්සේ විඩ්‍රෝ එකට ගන්න පුළුවන්. හරිද? ඒ විදිහම තමයි මොනවත් නෑ රුපියල් 250 ඉඳලා විඩ්‍රෝ කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් සාමාන්‍ය ඇප් එක හරහා කරාම 75,000 නේ මේ ඇප් එකේ පුළුවන්. මට හිතෙන්නේ 75,000 තමයි. iPay එකේ එහෙම 75,000 එන්න ඕනේ. iPay එකෙන් ට්‍රාන්ස්ෆර් කරාම 75,000 විඩ්‍රෝ එක. හරිද? දැන් මගේ 250 ඉඳලා පුළුවන්. ඒ 250 ඉඳලා මේ පුළුවන්. අනිත් අය වගේ නෙවෙයි. ඔයාලා පුළුවන් මේ ස්ක්‍රීන්ෂොට් එක මට දාන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ මගේ ඇඩ්‍රස් එක එහෙම ටයිප් කරලා බලලා දාන්න තියෙන්නේ. ඒ කියන්නේ මං ටයිප් කරන විදිහ කියලා දෙන්න කොහොමද දාන්නේ කියලා. එහෙනම් යමු ඉස්සෙල්ලාම කෑෂ් එකට. එතන යටට ගියාම තියෙනවා කෑෂ් කියලා. මෙන්න මෙතන ඔප්ෂන් එක. 1xBet කියලා තියෙන එතන යට තියෙනවා කෑෂ් කියලා ගහලා ඒක ඔබන්න. ඔන්න ඔහම ඔබපුවාම පොඩ්ඩක් ලෝඩ් වෙනවා. මෙතන දැක්කම පෙන්වනවා මිනි 250. 250ක් අනිවාර්යෙන් ගන්න ඕන. මෙතන සිටි කියලා තියෙන සිටි කියන එකට මෙතන ගහන්න ඕනේ සර්ච් කරන්න ඕනේ නාවලපිටිය කියලා. නාවලපිටිය කියලා සර්ච් කරන්න. ඉස්සෙල්ලා පොඩ්ඩක් වැරදුනා වගේ. නාවලපිටිය කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙතන සිලෙක්ට් කරපුවාම මේ වෙන මොනාවත් එන්නේ නෑ ඇඩ්‍රස්. මේ නාවලපිටියේ තියෙන මේක ඇඩ්‍රස් එක. හරිද? ඒක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ගම්පොළ රෝඩ් මේ ගම්පොළ රෝඩ් නාවලපිටිය බිංදුවයි තුනයි එකොළහයි 24 hours කියලා තියෙනවා. හරිද? මේක සිලෙක්ට් කරලා මෙතන කන්ෆර්ම් කියලා දෙනවා. ඒ කන්ෆර්ම් එක ගැහුවාම ඔයාගේ ෆෝන් නම්බරයට හරි ඇප් එක හදලා තිබ්බොත් ෆෝන් නම්බරයට මැසේජ් එකක් එනවා. හරිද? ඒ මැසේජ් එක මෙතන කන්ෆර්ම් කියලා ගැහුවාට පස්සේ ඒ කෝඩ් එකට දෙන්න ඕනේ. ඒ කට්ටිය ඇතෙන්ටිකේටර් දාලා තිබ්බොත් ඇතෙන්ටිකේටර් එක ඒක දෙන්න ඕනේ. ඊමේල් එකට එන ඒවා නම් ඊමේල් එකෙන් දෙන්න ඕනේ. එහෙම තියෙනවා. එහෙම කරලා වලලා එතන කන්ෆර්ම් එක ඔබලා වලලා ඔයාලා මෙහෙම කරලා උඩට යන්න. උඩට ගියාට පස්සේ තප්පර දෙකක් විතර විනාඩියක් ගියාට පස්සේ මෙතන විඩ්‍රෝ රික්වෙස්ට් එකක් එනවා. හරිද? මෙතන එනවා ඔප්ෂන් එකේ ඇමවුන්ට් එකට පල්ලෙහා මෙතනින් එනවා පොඩි නිල් පාට පොඩි ක්ලික් කරන්න එකක්. ඒ කියන්නේ ඔය ලින්ක් එකක් වගේ එකක් එනවා. හරිද? ඉස්සෙල්ලාම ලින්ක් එකක් එනවා. ඊට පස්සේ ලින්ක් එකක් එනවා ඇප්ලු එකක්. ඊට පස්සේ ඒක ඔබපුවාම ඇප්‍රූව් වෙලා කියලා පෙන්නනවා. එතකොට පොඩි ලින්ක් එකක් එක එනවා කෝඩ් එකක්. ඒ කෝඩ් එක මට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා WhatsApp එකට දාන්න ඕනේ. එතකොට තමයි ඔයාලට විඩ්‍රෝ එක ගන්න පුළුවන්. හරිද? මං මේ නම්බරෙත් කියන්න. මං ඩිස්ප්ලේ එකෙත් දාන්න. බිංදුව හැත්තෑ හතයි එකසිය අනූ එක හාරදාස් පන්සිය නවය. හරිද? එහෙනම් මං එතනින් නතර වෙන්න. මගේ අලුත් 1xBet account එක. අලුතෙන් හදාගෙන ඉන්න කට්ටිය ඉන්නවා හදාගන්න. ඒ විදිහ මං 88යි මෙල්බොටුයි කරන ඒකේ ඒජන්ට් නම් නෙවෙයි, 1xBet විතරයි ඒජන්ට්. ඔයාලා වීඩියෝ දාලා තියෙන වින් කරන විදිය, වින් කරන්න පුළුවන්. මේක කිසිම අමාරුවක් නෑ. ඒ කියන්නේ කෑෂ් එක ඇවිටර් කියලා එකක් තියෙනවා. ඒක ඒ ඔක්කොම ලේසි. ලොකු ගේම් නෙවෙයි. සල්ලි තියෙන ඕන ඇකවුන්ට් එක පොඩ 1000කට වැඩි තිය ගන්න ඕනේ. 100න් සෙල්ලම් කරනවා නම් 1000 ගානේ සෙල්ලම් කරනවා නම් 10,000ක් විතර තියෙන්න ඕනේ ඇකවුන්ට් එකේ. ලොකු මැච් එකක් ගහන්න පුළුවන් කිසි අවුලක් නැතුව. මං ඔයාලට කියලා දෙන්නම්. තව වීඩියෝ සෙල්ලම් කරන විදිය මං කියලා දෙනවා අනිවාර්යෙන්. මේ ඩිපොසිට් විඩ්‍රෝ වලට රිජෙක්ට් වෙන අයට මේ කියලා කිව්වේ. කැමති කට්ටිය ඉන්නවා නම් මගෙන් දාගන්න පුළුවන්. ඩිපොසිට් එක අනිවාර්යෙන් රුපියල් 100 ඉඳලා මං දානවා. 100 ඉඳලා දානවා. කවුරුත් 100 ඉඳලා දාන්නේ නෑ. අනිවාර්යෙන් මං 100 ඉඳලා දාලා දෙනවා. එහෙනම් සුබ දවසක්. TikTok Trending with Sanjay YouTube channel එක ඔබ මෙච්චර වෙලා නරඹුවට ගොඩක් ස්තුතියි. එහෙනම් මං අදට ගිහින් එන්නම්.